Hi guys, ChatGPT release වෙන කලින් ගොඩක් කට්ටිය දැනන් හිටියේ නෑ මේ AI කියන දේ මොකක්ද කියලා. හැබැයි වැඩේ කියන්නේ ඊට කලින් ඉඳන්ම මේ AI කියන එක තිබ්බා. හැබැයි මේ ChatGPT කියන එක release වුණ ගමන් තමයි මේ AI කියන concept එක blow වුනේ. එතනින් පස්සේ AI අරක, AI මේක මෙහා පැත්තේ බැලුවොත් Google ඒ කට්ටියගේ phones වලින් AI implement කරනවා. මේ පැත්ත බැලුවොත් Samsung ලා ඒ කට්ටියගේ phones වලින් AI implement කරනවා. ඊළඟ අවුරුද්දේ Apple's ලාත් artificial intelligence ඒ කට්ටියගේ phone එකට ගේන්න යනවලු. කොහෙ බැලුවොත් AI. Tech content creator කෙනෙක් හැටියට මම strongly believe කරන දෙයක් තමයි AI will never replace human, but human who use AI will surely replace human. ඔයාලත් ඔයාලගේ business එකේ නැත්නම් ඔයාලගේ job එකේ නැත්නම් ඔයාලා කරන ඕනෑම වැඩකට මෙන්න මේ AI කියන එක පොඩ්ඩක් හරි ගාව ගන්න බලන්න. because future එකේදී ඒක ගොඩක් useful වෙන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් ඔයාලත් industry එකෙන් out වෙන්න යනවා හරියට Nokia phone වල. මම ඔයාලට අද superior AI sites 7ක් කියලා දෙන්නම් ඔයාලගේ day to day life එකේ use කරන්න පුළුවන් විදියට. so මම කියන හැම website එකේම link ඔයාලට පල්ලා description එකේ බලා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි Google Bard. මේක ChatGPT එකට තරංගයක් විදියට Google ලා රිලීස් කරපු AI tool එකක්. so මේකේ difference වෙන්නේ කොතනද කියලා බැලුවොත් Google Bard එකට internet access එක තියෙනවා. මේ බලන්න මම ChatGPT එකෙන් අහනවා what are the best value for money smartphone that released in 2023. මේ බලන්න ChatGPT මට ඒකට answer එකක් දන්නේ නැහැ because එයාගේ data set එක updated නැහැ. ඒකම මම Google එකෙන් ඇහුවොත් මේ බලන්න එයා මට completely pictures එක්කම answers අරන් දීලා තියෙනවා. wow Pixel 8 උත් තියෙනවා. ඇත්තටම Pixel 8 හොඳ value for money phone එකක්. Bard එකට internet access එක තියෙන නිසා ඔයාලට පුළුවන් ඕනෑම article එකේ link එකක් copy කරලා අන්න ඒක summarize කරන්න කියන්නේ. හරියට මේ වගේ. so මේකෙන් ඔයාගේ time එක ගොඩක් save කරගන්න පුළුවන්. ඒ විතර නෙමෙයි Bard කියන්නේ Google ලාගේ production එකක් නිසා ඔයාලට පුළුවන් මේක Gmail ඒ වගේම Google Docs වලට කෙලින්ම මේක link කරගන්න. ඒ වගේම Bard එකට ඔයාලට පුළුවන් picture එකක් upload කරලා Instagram caption එකක් වුණා දෙන්න කියන්නේ. මේක දැනට human images වලට වැඩ කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් අනිත් images try කරලා බලන්න. ඊළඟ site එක තමයි Beat7. මේක YouTube content creators ලාට හොඳ site එකක්. ඊට පස්සේ ඔයාලට copyright ගැන වදයක් වෙන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් AI use කරලා music එකක් generate කරලා ගන්න. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ Beat7 AI කියලා Google එකේ search කරලා එන පළවෙනි website එකට යන්න. ඊට පස්සේ එන page එකේ ඔයාලට පුළුවන් prompt එකක් දෙන්න මොන වගේ music එකක්ද ඔයාලට ඕනේ කියලා. example එකක් විදිහට මම දෙනවා develop a high energy electronic dance music anthem perfect for a club or a festival atmosphere. ඊට පස්සේ මම මෙතන තියෙන green color compose track කියන button එක press කරන්න තියෙන්නේ. ඊට පස්සේ ටික වෙලාවකින් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ audio edit එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් පුළුවන් ඔයාගේ සින්දු අහන්න, එතන ආඩු වැඩි කරගන්න පුළුවන්, frequency suggest කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ right side corner එකේ බැලුවොත් එයා alternate tracks උත් දීලා තියෙනවා අපි අහපු prompt එකට අනුව. so මෙතනින් ඔයාලට කැමති විදියට adjustment කරගන්න පුළුවන් like instrument, genre, ඒ වගේම tempo එක, bass, melody ඕන දෙයක් මෙතනින් adjust කරලා download button එක click කරන්න තියෙන්නේ. so මේකේ තියෙන එකම downside එක මේකේ track එක download කරන්න ඕන නම් ඔයාලට ගාණක් pay කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් screen record එකක් වගේ use කරලා මෙන්න මේකේ audio එක record කරගන්න. මේක ඔයාලට YouTube එකට upload කරන්න පුළුවන් කිසිම copyright issue එකක් නැතුව. හැබැයි මේක ඔයාලා commercial purpose වලට use කරනවා නම් මෙයාලගෙන් license අරගන්න ඕනේ. තුන්වෙනි website එක තමයි flare.ai. so මේ බලන්න මේ තමයි මගේ phone එකෙන් ගත්ත original image එක. මේ තියෙන්නේ මම AI use කරගෙන edit කරපු post එක. so මේක කරන්න හරිම ලේසි. ඔයාලට කරන්න තියෙන්නේ flare.ai කියන website එකට ගිහින් create new project click කරලා ඔයාගේ ෆොටෝ එක මෙන්න මෙතන අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ පල්ලෙහා මේ වගේ ගොඩක් ස්ටයිල් සජෙස්ට් කරනවා. මෙතනින් ඔයා කැමති ටෙම්ප්ලේට් එක සිලෙක්ට් කරලා ඕකේ ක්ලික් කරන්න. ඊට පස්සේ තප්පර කීපයක් ඇතුළත AI එකෙන් මෙන්න මේ වගේ ලස්සන පෝස්ටර් ඩිසයින් එකක් ජෙනරේට් කරලා දෙනවා. so මේක ගොඩක් යූස්ෆුල් එකක් graphic designer නැත්නම් freelancer කෙනෙක් නම්. මේ site එකත් bookmark කරලා තියාගන්න. මේකත් මාරම යූස්ෆුල් site එකක්. තුන්වෙනි එක තමයි runway.ml. ඔයා already මේ site එක ගැන අහලත් ඇති. මේක basically video editing site එකක්. ඔයා අහලා ඇති photos වල අපිට objects erase කරන්න පුළුවන් කියලා. හැබැයි ඔයා දැනන් හිටියද දැන් videos වලත් object erase කරන්න පුළුවන්. ඔයාලට කරන්න දෙන්නේ left hand side එකේ videos කියන යටතේ edit videos කියලා option එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. so මෙතන බැලුවොත් ඔයාලට ගොඩක් දේවල් කරගන්න පුළුවන් like green screen remove කරන්න, ඒ වගේම backgrounds change කරන්න පුළුවන් වගේ දේවල්. so මෙතන මේ in painting option එකට ගිහින් ඔයාලට පුළුවන් videos වල තියෙන objects remove කරන්න. example එකක් විදිහට මට පුළුවන් මෙන්න මෙතන තියෙන robot remove කරන්න. so video editor කෙනෙක් මේක බලා ගන්න ඉන්නවනම් එයාට කියන්න පුළුවන් මේ මොනවද bro මට මේක masking tool එක use කරලාම කරන්න පුළුවන් නේ කියලා. yeah but එහෙම පුළුවන් but මේ tool එක use කරලා ඕනෑම කෙනෙක්ට මේක remove කරගන්න පුළුවන් කිසිම editing knowledge එකක් නැතුව. so මේ website එකේ downside එක මොකද්ද කියලා බැලුවොත් free version එකේ ඔයාලට 3 projects වෙනකන් තමයි කරන්න පුළුවන්. ඔයා තව project එකක් ගන්නවා නම් පරණ එක delete කරන්න වෙනවා. ඔයාලා දන්නවනේ කරන්න ඕනේ දේ. පස්වෙනි එක තමයි ඔයාලට ගොඩක් useful වෙන site එක. මේක ඇවිල්ලා tumi.app. මම ඒක spell කරන හැටි මම දන්නේ නැහැ. ඒක tume hari tumo වක්කර එකක් එහෙම තමයි වෙන්නේ. මේ වෙබ්සයිට් එකට පුළුවන් ඔයාලට full presentation එකක්ම කරන්න ඔයාගේ prompt එක විතරක් use කරගෙන. ඔයාගේ presentation එක set වෙන template එකක් select කරගන්න. example එකක් විදිහට මම මෙන්න මේක select කරනවා. ඕකේ ඊට පස්සේ ඔයා කැමති template එක මේ වගේ select කරාට පස්සේ ඔයාලට පුළුවන්
prompt එකක් දෙන්න. example එකක් විදිහට මම type කරනවා I need a presentation about characters on Money Heist TV series. ඊට පස්සේ මට just keyboard එකේ enter button එක click කරන්න තියෙන්නේ. so මෙතන බැලුවොත් එයා characters of Money Heist දාලා ඒකේ තියෙන characters වල නම් දීලා තියෙනවා like the professor, Tokyo, Berlin, Nairobi කියලා. ඊට පස්සේ මට මෙතන කරන්න තියෙන්නේ generate all pages කියන එක click කරන්න. so basically මේක මොනවද වෙන්නේ කියලා බැලුවොත් එයා ChatGPT එකෙන් context අරගන්නවා and මේකට අවශ්‍ය කරන images generate කරන්න එයා DALL-E 3 use කරගන්නවා. so මේ දෙකම combine කරලා අපිට ලස්සන presentation එකක් generate කරලා දෙනවා. so මේ බලන්න එයා අපිට slides generate කරලා දීලා තියෙනවා ලස්සන විදියට. characters of Money Heist, Tokyo, එයාගේ background එක, personality එක, role in Money Heist. එතන තව අපිට edit කරන්න පුළුවන්. මට කරන්න තියෙන්නේ control and K press කරන්න. so මට පුළුවන් මෙතන images දාන්න කියලා එයාට prompt එකක් දෙන්න. so එයා generate කරලා දෙනවා අවශ්‍ය කරන images. ඔයාලට පුළුවන් ඒක use කරන්න. නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ own images උනත් මේකට use කරන්න. so මේක මාරම useful site එකක්. අනිවාර්යයෙන් මේක try එකක් දීලා බලන්න. ඒ වගේම මේකේ downside එක බැලුවොත් මේක ඔයාලට generate කරන්න පුළුවන් presentations ගන්න limited. ඔයාලට ඊට වැඩියෙන් generate කරන්න ඕන නම් ඔයාලට යම්කිසි මුදලක් මේකට ගෙවන්න ඕනේ. පළවෙනි website එක තමයි leonardo.ai. so මේකත් ඔයා already අහලා තියෙන website එකක් තියෙනවා. හැබැයි ඒකේ අලුත් feature එකක් ඇවිල්ලා තියෙනවා. so ඒකට website එකට ගිහුවම ඔයාලට බලන්න මෙන්න මේ launch app කියන එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ මේ left side corner එකේ ඔයාලට බලන්න real time canvas කියලා එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. so ඔයාලට පුළුවන් මේ paint brush එක open කරලා ඔයා කැමති picture එකක් මේ වගේ draw කරන්න. so ඔයා මේක draw කරන එක එහා පැත්තේ real time ඔයාලට generate කරලා දෙනවා. ඔයාගේ drawing එක කොච්චර කැත වුණත් අවුලක් නැහැ. එයා එහා පැත්තේ ලස්සන image එක generate කරලා දෙනවා ඔයා draw කරන එක අනුව. so මේක මාරම interesting tool එකක්. ඔයා මේක කොච්චර කරත් boring වෙන්නේ නැහැ. so මෙතන මගේ drawing එක නම් එච්චර ලස්සන නැහැ. ඔයාගේ creativity mind එක use කරලා අලුත් දේවල් මේකේ try කරලා බලන්න. so අනිවාර්යෙන් මෙන්න මේ site එකත් ඔයාගේ bookmark එකේ add කරගන්න. and last site එක තමයි Heygen. මේ website එකත් මාරම useful website එකක්. so ඔයාලට කරන්න තියෙන්නේ Heygen කියලා type කරලා first link එක click කරලා account එකක් හදාගෙන එන්න මේ වෙබ්සයිට් එකට එන්ටර් වෙන්න. මේ වෙබ්සයිට් එකට පුළුවන් ඔයා කතා කරන වීඩියෝස් ඔයා අවශ්‍ය කරන ලැන්ග්වේජ් එකට translate කරලා දෙන්න. Let's say you want to translate from English to French. النظام الذكي الذي يقوم This AI system will translate to English to French. وسوف تلاحظ أيضا أن حركة شفتيه ستتغير. Also be changed to the particular language. مفيد جدا. الرجاء الذهاب والتحقق منه الآن. so මේ site එකේ බැලුවොත් ඔයාට අවශ්‍ය කරන famous languages ගොඩක් බලා ගන්න පුළුවන්. හැබැයි වැඩේ කියන්නේ මේක ලංකාවේ කතා කරන සිංහල and tamil වගේ languages දැනට අපිට බලා ගන්න බෑ. so මේ website එකට දාලා ඔයාට අවශ්‍ය කරන language එක translate කරගන්න ඕන නම් ඔයාට ඒක ඉංග්‍රීසි වලින්ම කතා කරන්න වෙනවා. ඔයා සිංහල නැත්නම් tamil වලින් කතා කරපු videos මෙයාට understand කරගන්න බෑ ඒක translate කරන්න. ඒ නිසා ඔයාට ඉංග්‍රීසි වලින්ම කතා කරන්න වෙනවා. ඒත් එක්ක මෙයා translate කරන videos වල lip movement හිටක් අර language එකටම sync වෙලා තියෙනවා. so මේක මාර්ම useful site එකක්. දැන් try එකක් දීලා බලන්න. okay guys අපි video එකේ අන්තිමට ඇවිල්ලා තියෙන්නේ. මම හිතනවා මේ video ඔයාලට පට useful වෙන්න ඇති කියලා. එහෙම useful නම් මේ video එක like කරලා ඔයාගේ friends ලටත් share කරන්න. so මම කරපු පරණ videos බලන්න ඕන නම් මෙන්න මෙතන click කරන්න. මේ වගේ තවත් useful video එකකින් මම ඔයාලව ආයෙත් හමු වෙන්නම්. until then peace.